ලංකාවේ ටෙක්නොලොජි සඳහා වෙන්වුණු ප්‍රථම සහ එකම මොබයිල් ඇප් එක ටෙක් ඇකඩමි. ඔයාලට මේ ඇප් එකෙන් ඩ්‍රෝන්ස් හදන විදිහ, දුරස්ථ පාලන ගුවන් යානා හදන විදිහ, ඉලෙක්ට්‍රොනික් වලට ආස ඔයාලට බේසික් ඉලෙක්ට්‍රොනික් ගැන, 3D printing ටෙක්නොලොජි ගැන, Ardiuno ගැන, ඒ වගේම A-level කරන ඔයාලට A-level තාක්ෂණ වේදයේ ප්‍රැක්ටිකල්ස් සියල්ලම ඇප් එකේ වීඩියෝ විදිහට තියෙනවා. දැන්ම ටෙක් ඇකඩමි ඇප් එක ඩවුන්ලෝඩ් කරලා ටෙක්නොලොජි වැඩෙක් වෙන්න ඔයාටත් පුළුවන්. iPhone කියලා පිළිගන්නවා Sky RC Academy YouTube channel එකට. ගොඩ කාලෙකින් වීඩියෝ එකක් දාන්නේ. මොකද මට අසනීප වෙලා තිබ්බා. ඒ නිසා මට වීඩියෝ එකක් දාන්න බැරි වුණා. අන්තිමට දැන් මේ අපේ ඉලෙක්ට්‍රොනික පන්තියේ එහෙම නැත්නම් ඉලෙක්ට්‍රොනික වීඩියෝ එකේ හතරවෙනි කොටස දැම්මේ. ඒතර මම අද කරන්න යන්නේ ඔයාලට මතක ඇති මම ජෙට් එකක් හැදුවා. මෙන්න මේ EDF එක මේ ඉලෙක්ට්‍රොනික ඩක්ටඩ් ෆෑන් එකදලා ජෙට් එකක් හැදුවා. එතකොට අද මම කරන වීඩියෝ එකේ මේ EDF එක මේ ඉලෙක්ට්‍රොනික ඩක්ටඩ් ෆෑන් එකක් පාවිච්චි කරනවා. ඒ වගේම ඔයාලා thumbnail එක දකින්න දී අද මම කරන්න යන්නේ බෝට්ටුවක් හදන එක. මේ බෝට්ටුව ටිකක් විශේෂයි. මෙච්චර කාලෙක හදපු බෝට්ටුව වලට ටිකක් විශේෂයි. මේක ටිකක් ස්පීඩ් යයි කියලා මම හිතනවා. මොකද අපි EDF එකක් පාවිච්චි කරන නිසා. ඒ වගේම දැන් KT බෝඩ් හොයාගන්නවා කියන එක එනම කරදරයි. KT බෝඩ් නෑ ලංකාවේ දැන් හොයාගන්න. කවුරුත් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. මටත් ගන්න ඕනේ. KT බෝඩ් නෑ. ඒ නිසා මම KT බෝඩ් වෙනුවට වෙන ආදේශයක්, හැබැයි මේක මෙහෙම මේක ප්ලේන් වලට පුළුවන් ද කියන එක අපි ඉස්සරහ වීඩියෝ එකේදී කරලා බලමු. මොකද ටිකක් බරයි. KT බෝඩ් වලට ටිකක් නෙවෙයි ගොඩක් බරයි. එතකොට මම මේක දැන් පාවිච්චි කරන්නේ අද. මම දැන් මේක මට මේක නම් මතක නැහැ. මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් මේකට ඕන කොට පාර්ට්ස් එක. මම මේකේ නමක් දාන්නම්. එතකොට මම මේ බෝඩ් එකෙන් තමයි අද බෝට්ටුව හදන්නේ. ඒ කියන්නේ මෙච්චර කාලෙක හදපු බෝට්ටුව වල ටිකක් වෙනස් බෝට්ටුවක් මේක. ඒ කියන්නේ ඇත්තම විදිහට තමයි මේ බෝට්ටුව හදන්නේ. ඇත්තම ස්වරූපය බෝට්ටුවක් කිව්වම අපිට රේසින් බෝට්ටුවක් වහම ඔළුව මැවෙන්නේ. ඒ වගේ හැඩයට තමයි මේ බෝට්ටුව හදන්නේ. එතකොට මෙන්න මේ බෝඩ් පාවිච්චි කරලා තමයි මම මේ වීඩියෝ එක කරන්නේ. එතකොට EDF එක පාවිච්චි කරනවා. ඒ වගේම මෙතෙන්දී පාවිච්චි කරන කොටස් ටික ඔයාලට ඊළඟට බලා ගන්න පුළුවන් මොනවාද කොටස්. ඒ වගේම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒ වගේම ඔයාලට කියන්න ඕනේ මම ආයෙ සමාවිල්ලනා වීඩියෝ පරක් වෙච්ච එකට ඉස්සරහට දැන් දිගටම වීඩියෝස් දානවා. මොකක් හරි ප්‍රශ්න කරන වීඩියෝස් දාද්දි හරි. එතකොට මම මේ වීඩියෝ එකෙන් පස්සේ මම ඔයාලට හිතන් ඉන්නවා අරන් ඉන්න ඩ්‍රෝන් ස්කූල් එකේ හතරවෙනි කොටස. ඒ කියන්නේ ඩ්‍රෝන් එක කොටස් මොනවද, මේ ඩ්‍රෝන් එක ESA එක කියන්නේ මොකද්ද, මෝටර් එකක් කියන්නේ මොකද්ද, ඒක අරන් යනවා. මොකද ගොඩාක් දෙනෙක් ඉල්ලනවා මේ වීඩියෝ එක. මේ වීඩියෝ එක මම ඉක්මනට අරන් යනවා. හරි. අපි වැඩි කතා නැතුව යමු මේ බෝට්ටුව හදන විදියකට.
ලංකාවේ ටෙක්නොලොජි සඳහා වෙන්වුණු ප්‍රථම සහ එකම මොබයිල් ඇප් එක ටෙක් ඇකඩමි. ඔයාලට මේ ඇප් එකෙන් ඩ්‍රෝන්ස් හදන විදිහ, දුරස්ථ පාලන ගුවන් යානා හදන විදිහ, ඉලෙක්ට්‍රොනික වලට ආස ඔයාලට බේසික් ඉලෙක්ට්‍රොනික් ගැන, 3D printing ටෙක්නොලොජි ගැන, Ardiuno ගැන, ඒ වගේම A-level කරන ඔයාලට A-level තාක්ෂණ වේදයේ ප්‍රැක්ටිකල්ස් සියල්ලම ඇප් එකේ වීඩියෝ විදිහට තියෙනවා. දැන්ම ටෙක් ඇකඩමි ඇප් එක ඩවුන්ලෝඩ් කරලා ටෙක්නොලොජි වැඩෙක් වෙන්න ඔයාටත් පුළුවන්.